මිටින. විදිහට තමයි කතුරුමුරුංග මල් සුද්ධ කරන්නේ. මෙන්න මේ නාරඩ දෙකක් තියෙනවා. ඒ නාරඩ දෙක අස් කරන්න ඕනේ මේ මලේ තියෙන. නැත්තම් මේ මල් නිකම්ම යුවතින් හැදුවතින් තිත්තයි. මේ විදිහට ගන්න ඕනේ නාරඩ දෙකනේ තියෙන. දූල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද කරන්න යන්නේ කතුරුමුරුංග ගහේ තියෙන මල් වලින් ආහාරයක් හදන්න. තාමත් රසවත් ආහාරයක් හදන්නයි යන්නේ. හදන තාලේ බලා ගන්න. ඒකට අවශ්‍ය බඩු මොනවද කියලා බලා ගන්න. බිත්තර 3ක දියර, කතුරුමුරුංග මල් ටිකක්, අවමෙලිස් කරල් දෙකක්, කරපුංචා ඉත්තක කරපුංචා, රතු ලුණු ගෙඩි 5ක් 6ක්, ගම්මිරිස් කුඩු ටිකක්, රසපදමට ලුණු, මිරිස් කුඩු තේ හැන්දා. හදාගන්න කොහොමද කියලා බලමු. සෝදලා වතුර බීරෙන්න ඇරලා හරි ගැස්ස ගන්නපු කතුරුමුරුංග මල් මේක කෑලි 3-4කට කෑලි කපා ගන්න ඕනේ. මෙන්න මේ විදියට. දුවේ මේ බිත්තර 3 යුස මිශ්‍ර කරලා දෙන්න. විනාඩියක් විතර මේ බිත්තර එක මෙහෙම ගහ ගන්න. අවමිරිස් කරපුංචා රතු ලුණු හදාලා කපාලා සුද්ධ කරපුවා සේරම බිත්තර මිශ්‍රණයට මිශ්‍ර කරගත්තා. කෑලි මිරිස් හැඳි භාගයයි, කෑලි මිරිස් තේ හැඳි භාගයයි, රසපදමට ලුණු දැම්මා, ගම්මිරිස් ස්වල්පය කුඩු. ඇතිනේ. දැන් මේ බිත්තර මිශ්‍රණයට මේ කතුරුමුරුංග මල් ටිකක් දානවා. ලිපේ තියාගත්ත හට්ටිය මැටි හට්ටියක් අපි ඒකට බටර් ටිකක් එකතු කරනවා. බිත්තර මිශ්‍රණේ අපි දැන් මේ හට්ටියට දාගත්තා. තැම්බිලා නැහැ. ඔන්න කතුරුමුරුංග මල් ඔම්ලට් එක. ගොඩක් රසවත් ගුණවත් ආහාරයක් මේ කතුරුමුරුංග මල් ඔම්ලට් එක. පොඩි ළමයි කන්න නැති වුණාම පොඩි ළමයින්ට උනත් මෙහෙම හදලා දෙන්න කතුරුමුරුංග මල් තිබුණාම මේ වගේ තවත් රසබර ආහාර වේලකින් දූල පුතාලා පසුව හමු වෙමු.